tradingview අපි ට්‍රේඩර්ස්ලා විදිහට වැඩිපුරම යූස් කරන platform එක තමයි මේ tradingview කියන්නේ. හැබැයි මේ tradingview එකේ ලොකු ගැටලුවක් තියෙනවා. මේකේ මෙන්න මේ වගේ ඇඩ්වර්ටයිස්මන්ට් අපිට බලා ගන්න පුළුවන් ගොඩාක් වෙලාවට. අපි වැඩ කරගෙන ඉන්නකොට මේ වගේ ඇඩ්වර්ටයිස්මන්ට් එනවා. ඉතින් අපි මේක ක්ලෝස් කරන්න හදුවොත් මෙන්න මේ වගේ go ad free everywhere කියලා එයාලගේ pro plus premium version අපිට ගන්න කියලා කියනවා. ඉතින් සල්ලි තියෙන කෙනෙකුට මෙන්න මෙහෙම ගන්නත් පුළුවන්. ඔයගොල්ලෝ කැමති නම්. කිසිම ගැටලුවක් නැහැ. හැබැයි සල්ලි දෙන්නේ නැතුව වුණත් මේ ads ටික lifetime free අයින් කරලා දාන්න හැකියාවක් තියෙනවා. ඉතින් අද දවසේ මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ කොහොමද tradingview වල ad එක මෙන්න මේ විදිහට lifetime අයින් කරන්නේ කියලා. ඒ වගේම වැදගත් කාරණයක් තියෙනවා. අපි ෆෝන් එකෙන් හෝ ටැබ් එකෙන් tradingview එකට යනවා නම් app එක use කරලා අපිට මේ ගැන කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. හේතුව තමයි app එකේදී ඇඩ්වර්ටයිස්මන්ට් බලා ගන්න ලැබෙන්නේ නැහැ. අද දවසේ මම මේ කියලා දෙන්න යන ඔප්ෂන් එක වැඩ කරන්නේ ඔයාලගේ ලැප් එකේ සහ කම්පියුටර් වල විතරයි. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව යමු වීඩියෝ එකට. ඒ වගේම ඔයාලා සියලු දෙනාවම අපේ eBird Business Academy එකට සහ Inner Racer YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. දැන් අපිට ඕනේ මේ ad එක remove කරගන්න. ඉතින් මේ ad එක remove කරන්න අපි use කරන්නේ extension එකක්. මම මේ වැඩේ ඔයාලට කරලා පෙන්නන්න Google Chrome කියන browser එක අද දවසේදී use කරනවා. හේතුව මේක තමයි බහුතරයක් දෙනා use කරන browser එක. ඒ වගේම අනිත් browsers වලටත් extension එකක් install කරන්න හැකියාව තියෙනවා නම් මේ විදිහටම ඔයාගේ ads ටික remove කරගන්න පුළුවන්. ඉතින් description එකේ මම link එකක් දාලා තියෙනවා tradingview-no-ads extension කියලා. මෙන්න මේ link එක click කරන්න. link එක click කරලාට පස්සේ මෙන්න මේ වගේ website එකකට ඔයා එනවා. ඉතින් මේ හරහා අපිට මේ extension එක download කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන තියෙනවා this script කියලා option එකක්. ඔයා මේක click කරන්න. එතකොට ඔයාට මේ script එකේ තියෙන codes ටික බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාට computer language ගැන idea එකක් තියෙනවා නම් බලන්න ගිහිල්ලා කොහොමද මේක හදලා තියෙන්නේ කියලා. සමහර විට ඔයාට මේක මීට වඩා updated version එකක් විදියට හදන්න හැකියාවක් තියෙන්න පුළුවන්. ඉතින් මේක download කරගන්න නම් ඔයා කරන්න ඕනේ මෙන්න මේ code කියන option eකට ගිහිල්ලා මෙතන තියෙනවා download zip කියලා option එකක්. මේක click කරන්න ඕනේ. බොහොම පොඩි size එකක් තමයි මේ file එක තියෙන්නේ. ඉතින් බොහොම පහසුවෙන් මේක download කරගන්න පුළුවන්. ඊළඟට ඔයාට මෙන්න මේ show in folder කියන option එක click කරලා මේ file එක open කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ folder එක open වුණාට පස්සේ මේක උඩ right click කරලා open in new window කියන එක දීලා මේක වෙනත් folder එකකින් open කරගන්න. මේ open කරගත්තාට පස්සේ මේ ඇතුලේ තියෙන file එක කෙලින්ම ඇදලා ඔයාගේ desktop එකට හරි download හරි ඔයාට අදාළ folder එකකට copy කරගන්න. ඉතින් මේ විදිහට මේ file එක copy කරගත්තාට පස්සේ ඔයාට පුළුවන් මේ folder එක close කරන්න. close කරලා ඉවර වෙලා ඔයා යන්න මෙතනින් Chrome එකේ settings වලට. මේ විදිහට ඔයා settings වලට ගියාට පස්සේ මෙන්න මෙතන පහළම තියෙනවා extension කියලා option එකක්. මෙන්න මේ extension කියන option එක දැන් ඔයා click කරන්න. ඉතින් මේ click කළාට පස්සේ ඔයාව යනවා Google Chrome extension තියෙන තැනට. මේ වෙනකොට ඔයාගේ install කරලා තියෙන extensions ටික මෙතන ඔයාට බලා ගන්න පුළුවන්. අපි දැන් කරන්න ඕනේ මේ download කරගත්ත tradingview-no-ads කියන extension එකත් මෙතෙන්ට add කරගන්න එක. ඉතින් මේක add කරන්න නම් අපිට සිද්ධ වෙනවා මෙන්න මේ developer mode කියන option එක මෙතනින් on කරන්න. මේ option එක on කළාට පස්සේ ඔයාට අලුතෙන් option තුනක් මෙතන බලා ගන්න පුළුවන්. මේකේ තියෙනවා load unpacked කියලා option එක. මෙන්න මේක click කරන්න. ඉතින් මේක click කරාම ඔයාගේ file browser එක මේ විදිහට open වෙනවා. ඉතින් මේකෙන් download කියන option එක select කරගන්න. download කියන option එක select කරගත්තට පස්සේ අපි අර open කරලා copy කරගත්ත folder එක. අපි download කරගත්ත file එක නෙමෙයි copy කරගත්ත folder එක මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. මේ folder එක select කරලා select folder කියන option එක දෙන්න. ඔන්න ඔක කරපු ගමන්ම මේ extension එක Google Chrome එකට add වෙනවා. තව එක දෙයක් අපි කරන්න ඕනේ. ඒ තමයි මේකේ details වලට ගිහිල්ලා මෙන්න මේ පහළ තියෙන ticks දෙක off කරගන්න. ඒ වගේම මෙන්න මෙතන තියෙනවා මේක trading view එකට විතරක් වැඩ කරන්න on කරන්න පුළුවන් option එකක්. මෙන්න මේ option එකත් on කරන්න. සමහර browser වලින් ඔයා ගියාට පස්සේ මේක all site වලට access දීලා තියෙන්න පුළුවන්. එහෙම වුණොත් specific site එකට access දෙන්න තියෙන tick එක on කරලා ඉතින් tradingview.com කියන link එක add කරන්න. එතකොට කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. මොකද අපි මේ extension එක use කරන්නේ tradingview එකට විතරක් නිසා අපිට අවශ්‍ය වෙන්නේ නැහැ මේකෙන් අනිත් හැම site එකකටම access ගන්න. එහෙම access දෙන එක privacy වලටත් බාධාවක් වෙන්න පුළුවන් නිසා මේ වැඩේ අනිවාර්යයෙන්ම අමතක නොකර ඔයා කරන්න මතක තියාගන්න. ඉතින් දැන් ඔන්න extension එක add වෙලා තියෙන්නේ. කිසිම ගැටලුවක් නැහැ. දැන් trading view එකට යන්න. trading view එකට ගිහිල්ලා ඔන්න තාම add එක තියෙනවා. දැන් මේක reload කරලා බලන්න. ඉතින් මේ විදිහට extension එක add කරලා reload කළාට පස්සේ
නැවත වතාවක් මේ වගේ ඇඩ්වර්ටයිස්මන්ට් කිසිම වෙලාවක ට්‍රේඩින් view එකේ වාට බලා ගන්න වෙන්නේ නැහැ. ඔයා වෙන browser එකක් use කරොත් ඒ browser එක තුල ඔයාට ඇඩ්වර්ටයිස්මන්ට් නැවත වතාවක් එන්න පුළුවන්. එහෙම වුණොත් ඒ browser එකකට ඔයාට මේ extension එක add කරන්න සිද්ධ වෙනවා. ඉතින් මෙන්න මේ ක්‍රමයේ හරහා අපිට ට්‍රේඩින් view එකේ ප්‍රීමියම් version එක කොටසක් අත්විඳීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඉදිරියේදී ප්‍රීමියම් version හරහා ගන්න පුළුවන් තවත් option ගොඩක් ගැන අපි වීඩියෝස් අරන් එන්න සූදානම් කරලා තියෙනවා. ඒ හින්දා දැන්ම අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. අපේ description එකේ තියෙනවා අපේ inner racer channel එක. ඉතින් ඔයා මේ channel එකට join වුණොත් ඔයාට cryptocurrencies ගැන update, fundamental news වගේම free signals ඕන තරම් ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම chat group එකේ link එකක් දාලා තියෙනවා. ඔයා මේ group එකට join වෙලා ඔයාට cryptocurrencies ගැන දැනගන්න තියෙන ඕනම දෙයක් message කරලා අහන්න, coins වල update ඉල්ලන්න, ඒ ඕනම දෙයක් ඔයාට ලබා දෙන්න අපේ ස්ටුඩන්ට්ස්ලා සූදානමින් ඉන්නවා. එහෙනම් නැවතත් දවසක මෙන්න මේ වගේම සුපිරි වීඩියෝ එකකින් හම් වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.